Hi! වෙල්කම් කියලා හැමෝම පිළිගන්නවා මගේ Honey Graphics SL YouTube channel එකට. ඉතින් මේක තමයි මම මේ channel එකට දාන පළවෙනිම වීඩියෝ එක. මේක introduction වීඩියෝ එකක්. ඒ කියන්නේ මම මේක චූටි වීඩියෝ එකක්. මේක මොනවද ඔයගලන්ට ඉගෙන ගන්න දෙයක් නෑ මේකේ. මම මේක කරන්නේ මම මේ channel එකෙන් ඉස්සරහට මොනවද ගේන්න බලාපොරොත්තුවෙන් ඉන්නේ කියලා ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් දෙන්න. ඉතින් Honey Graphics SL කිව්වහම ඒ නමේම තියෙනවනේ පොඩ්ඩක් graphic design සම්බන්ධ දෙයක් වෙන්නේ නැති graphics පැත්තේ මොකක් හරි වෙන්නේ නැති කියලා. ඉතින් ඔව් මම බලාපොරොත්තු වෙන්නේ graphic design කරන අයට පොඩි ටියුටෝරියල් සෙට් එකක් මුලින්ම මේ channel එකෙන් ඕගොල්ලන්ට කරන්න. දැන් graphic design කිව්වහම අපි ඕන කෙනෙක් දන්නවා සාමාන්‍යයෙන් අපිට නැතුවම බැරි softwares දෙකක් තමයි Adobe Illustrator සහ Adobe Photoshop කියලා කියන්නේ. එතකොට මේ තියෙන Illustrator එකයි මේ තියෙන Photoshop එකයි ඒ දෙකම අපි ගොඩක් වෙලාවට graphic designs කරද්දී use කරනවා. දැන් Photoshop කිව්වහම සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ගේ ඔළුවට එන්නේ photo edit කරන්න පුළුවන් software එකක් කියන්නේ. ඔව් ෆොටෝ එඩිට් කරන්න පුළුවන් මේක. හැබැයි ඒ විතරක් නෙමෙයි තව ගොඩාක් දේවල් තියෙනවා කරන්න පුළුවන්. අපිට කියලා නිම කරන්න බෑ. ඒක තමන්ගේ මයින්ඩ් එකට එන ඩිසයින් අයිඩියාස් එක්ක තමන්ට ගොඩාක් ලොකු පරාසයක ඩිසයින්ස් කරන්න පුළුවන් Photoshop එකේ ෆොටෝ එඩිට් විතරක් නෙමෙයි. ඊළඟට Illustrator. Illustrator ගැන සාමාන්‍ය සමහරු පොඩ්ඩක් දන්නේ නැතුව ඇති. Illustrator එක use කරන්න පුළුවන් ගොඩක් වෙලාවට drawings වලට. ඒ කියන්නේ එක අපි ඔය ඇඳලා කරන දේවල් වලට දැන් මේ මෙතන මගේ මේ ඉස්සරහා තියෙන wallpaper එකත් මම ඩිසයින් කරේ Illustrator එකෙන්. ඒක නම් ඉතින් එහෙම complicated එකක් නෙවෙයි. ඒක පොඩක් සරල ඩිසයින් එකක්. details ගොඩාක්ම අඩු චුට්ටක් තියෙන flat illustration එකක් වගේ එකක් තමයි මේක. ඉතින් මේ ඕන එකක් කරන්න අපි ඒ softwares ගැන ඉගෙනගෙන ඉන්නවා. ඉතින් මම ගොඩක් වෙලාවට use කරන්නේ Adobe Illustrator එක. ඉතින් ඒ හින්දා මම බලාපොරොත්තු වෙමින් ඉන්නේ Illustrator එක සම්බන්ධව tutorial set එකක් මුලින්ම ගේන්න. ඊට පස්සේ ඒක ඉවරුනාට පස්සේ Photoshop සම්බන්ධ tutorial series එකක් ඊට පස්සේ upload කරන්න. ඉතින් මට ඉතින් පුළුවන් ඕනනම් Illustrator එකයි Photoshop එකයි දෙකම එකට පොඩ්ඩයි කියන්නේ දැන් අද Illustrator එකේ tutorial පළවෙනි tutorial එක දාලා ඊට පස්සේ Photoshop එකේ පළවෙනි tutorial එක දානවා. ඒ විදිහට කරන්න පුළුවන්. හැබැයි එහෙම කරොත් එහෙම බලන කෙනාට පොඩ්ඩක් පිස්සු වගේ වෙනවා. මොකද දැන් කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් මේක බැලුවොත් එහෙම දෙකම පොඩ්ඩක් පැටලෙනවා. හැබැයි Photoshop වලටයි Illustrator වලටයි සමානකම් තියෙනවා ගොඩක්. ඒක වෙනම කතාවක්. හැබැයි ඒ දෙකම එකපාර යන්න ඕනේ නැහැ. අපි ඉතින් හිමීට Illustrator එක ඉගෙනගෙන ඉවර වෙලා ඊට පස්සේ Photoshop එක ඉගෙන ගමු. ඊට පස්සේ හොඳ ඩිසයින්ස් කරමු කට්ටියම එකතු වෙලා. හරි. එහෙනම් අපි පොඩක් මේ Illustrator එකයි Photoshop එකයි open කරාම මොනවා වගේද කියලා බලමු. මෙතන කලින්ම open කරලා තියෙන හින්දා එතනින් යනවා. මොකද මේ චුට්ටක් open වෙන්න වෙලා යන නිසා මම කලින් open කරලා තිබ්බේ. මේ තියෙන්නේ Illustrator එක. ඒක open කරාම මේ වගේ තමයි එන්නේ. ඉතින් මේ තියෙන්නේ Photoshop එක. ඒකත් open කරාම මේ වගේ එන්නේ. පොඩි වෙනසක් ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේන්න තියෙනවා ඇති. හැබැයි tools එම වෙනස්. ඉතින් මේ තියෙන දේවල් වෙනස්. හරි. ඉතින් මේ වීඩියෝ එකේ එච්චරයි. ඉතින් මම ඊළඟට පළවෙනිම වීඩියෝ එක අප්ලෝඩ් කරනවා ඉක්මනින්ම. පළවෙනිම එපිසෝඩ් එක කිව්වොත් හරි. Illustrator ඉගෙන ගන්න කරන පළවෙනිම Illustrator tutorial එකේ පළවෙනිම එපිසෝඩ් එක අප්ලෝඩ් කරනවා මම ඉක්මනින්ම. එතකොට අපි බලමු මේ මොනවාද මේ තියෙන්නේ, මෙතන මොනවාද මේ මොනවාද වෙන්නේ. මේ හැමදේම දැන් අපි ඉගෙන ගමු. ඉතින් මට අහන්න තව දෙයක් කියන්න මම මේ tutorials වල episodes ගොඩාක් ටික වීඩියෝස් කරන්න බලාපොරොත්තුවක් නැහැ. මොකද
එක දිගට ගොඩ වෙලාවක් බලනකොට පොඩක් බෝරින් ගතියක් එනවනේ. අනික එකපාර ගොඩාක් ටූල්ස් කියලා දුන්නොත් එහෙම මතක තියෙන්නේ නැහැ. ඒ නිසා එක දවසකට ඒ කියන්නේ එක එපිසෝඩ් එකකට ටූල්ස් එකක් එකක් වගේ කියලා දෙනවා. ඊට පස්සේ ඒකෙන් ප්‍රැක්ටිස් වෙන්න ඕගොල්ලෝ අනිත් එපිසෝඩ් එක මම දානකම්. ඒ කියන්නේ එක දවසකට ඒ කියන්නේ එක එපිසෝඩ් එකකට දාන්නේ ටූල්ස් එකක්. අපි දැන් ටූල්ස් විතරක් නෙවෙයි මුලදී ටූල්ස් ටිකනේ බලන්නේ සාමාන්‍යයෙන්. එතකොට ටූල්ස් බොක්ස් එක. එතකොට අපි දැන් මුල කාලෙදී කරන්නේ ටියුටෝරියල්ස් වල සාමාන්‍යයෙන් මෙතින් ටූල්ස් ගැන ඉගෙන ගන්න එක. ටූල්ස් තමයි වැදගත්ම. ටූල්ස් ගැන අපි ඉගෙනගෙන ඉතින් මම හිතන්නේ නැහැ ඕගොල්ලන්ට ටූල්ස් 3-4ක් මම එක එපිසෝඩ් එකකින් කියලා දුන්නත් එහෙම ඒක ඵලදායී නෑනේ. ඉතින් ඒ නිසා මම හිතාගෙන ඉන්නේ ටූල්ස් එකක් දෙකක් විතර ඔයගොල්ලන්ට එක එපිසෝඩ් එකකින් කියලා දෙන්න. පොඩි පොඩි එපිසෝඩ්ස් තමයි කරන්න හිතන් ඉන්නේ. ලොකු පැය ගණන් විතර වගේ එපිසෝඩ්ස් නම් කරන්නේ නැහැ. ඒක ඔයගොල්ලන්ටත් බෝරින් බලන්න ගියාම ඉතින් පොඩි වීඩියෝස් කරාම ඔයගොල්ලන්ට ඕන වෙලාවක අරගෙන ඒක බලන්නත් පුළුවන්. ඉතින් හරි මේ වීඩියෝ එක ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. මම පොඩ්ඩක් දිගට ගියා. හරි. එහෙනම් පළවෙනිම එපිසෝඩ් එක බලන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මාව subscribe කරන්න මගේ honey graphics sl YouTube channel එක. පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා ඒ වගේම ඉස්සරහ පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම episodes දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එකත් like කරන්න, comment කරන්න, share කරන්න, මගේ YouTube channel එක share කරලා මට support එකක් දෙන්න. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. හැමෝම පරිස්සමින් ඉන්න. bye.